බං. ඉතින් මට මොකද්ද කියන්නේ? අඬන්නද? Yes. ඒ ලොක්කා දැම්ම සල්ලි ලෑස්ති කරලා තියන්න. හත්තිනම් වයි. එයා කදින්නද? පොලිසියෙන් එනෝ. ඒ සල්ලි ඉක්මනට අංගලා වරුන් එන ඉස්සෙල්ලා ඉක්මනට අංගලා දාපන්. බෝල් ටික ඔක්කොම මිසිං කරලා දාපන්. ඒ දැන් මං මෙතන ඇඟිලි කීයද? මගෙන් අහන්නේ ඇයි සර්ට ගණන් බැරිද? ඇයි සර් ඒ මිනිහට ගැහුවේ? මේ බාර් එක මගේ ලයිසන් අරන් කරන්නේ. එයාට සල්ලි තියෙනවා ඉතින් එයා බොනවා. මොකද්ද ප්‍රශ්නේ? මට තොරතුරක් ලැබුණා. ඒ නිසායි මෙතෙන්ට ආවේ. මෙතන මොකද වෙන්නේ කියපන්. නැත්නම් උඹට සර් මේ මම සර්. ආ මේන් රෝඩ් එකේ දෙවෙනි වංගුවේ තර්ඩ් බිල්ඩින් එකනේ. සර් ඔකට කට්ටිය කියන්නේ සූදු පබ් එක කියලා. ඔතන වැටලුවොත් සර් අපිට ලොකු සල්ලි තෝගයක් හොයාගන්න පුළුවන්. ඔයාලා ඔක්කොමලත් එක්ක මේ පැත්තට එන්නකෝ. ඕකේ සර්. ආ.